Bonjour, welcome to Self French Academy. අද අපි ඉගෙන ගන්න යන්නේ subject pronouns. එහෙමත් නැත්නම් les pronoms sujet. හරි. එහෙනම් අපි බලමු French වල මොනවද මේ subject pronouns කියලා. එහෙනම් ඔයගොල්ලෝ මම කියවලා පස්සේ හොඳට අහන් ඉඳලා කියන්න. මතක තියාගන්න ඔයගොල්ලෝ මේ subject pronouns ඉගෙන ගන්නකොට මම මේ කියා දෙන order එකට ඉගෙන ගන්න. හරි. අපි එහෙනම් බලමු. Je, I, tu, you, vous, you. Vous කියන්නේ you එකේ formal version එක. Il, he, elle, she, on, we, nous, we. මෙන්න මේ we කියන එකටත් අපි on කියන එකයි nous කියන එකයි දෙකම යොදා ගන්නවා. අපි ඉස්සරහින් කතා කරමු කොහොමද මේ දෙකේ මොකද්ද මේ දෙකේ වෙනස කියලා. නමුත් බහුලව භාවිත කරන්නේ nous කියන එක. හරි. අපි දැන් බලමු they කියන එක. මේ they කියන එකට අපිට gender එක බලපානවා. මම කලින් වීඩියෝ එකේ gender එක ගැන කිව්වා. ඒ වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. හරි. එතකොට il මේ plural නමුත් masculine plural they එක. ඊට පස්සේ elle මේක feminine plural they එක. හොඳින් මතක තියාගන්න මේකද අපි s අකුර pronounce කරන්නේ නැහැ. ඒ වගේම තමයි ඕගොල්ලෝ තව දැනගන්න ඕන තව දෙයක් තමයි අපි මේ දැන් අපි හිතමුකෝ මොකක් හරි අපි they කියලා අපිට යොදා ගන්න ඕනේ. නමුත් ඒ group එකේ masculine අය feminine අය දෙකොල්ලම ඉන්නවා. ඒතර ඕගොල්ලන්ට ප්‍රශ්නයක් වෙනවා අපි යොදාගන්නේ ilද eld කියලා. එතකොට අපි කොහොමද මේක යොදාගන්නේ? අන්න ඒ වගේ වෙලාවක ඒක අපි මොකක් හරි they කියලා present කරනවා නම් කිසි group එකක ඒ group එකේ masculine අය feminine අය දෙකොල්ලම ඉන්නවා නම් අපි ඒකට යොදාගන්නේ il. හොඳයි. එහෙනම් අපි අද ඉගෙන ගත්ත subject pronouns ආයේ මොනවද කියලා බලමු. Je, I, tu, you, vous, you, il, he, elle, she, on, we, nous, we, il, elle. හරි. එහෙනම් ඔයගොල්ලෝ තනියම අද මේ ඉගෙන ගත්ත les pronoms sujet එහෙම නැත්නම් subject pronouns තනියම නැවත බලලා හොඳට ප්‍රැක්ටිස් කරන්න. මොකද දැන් අපිට ඊළඟට එන මේ conjugation ඒ වගේ හැම පාඩමකටම මේක ගොඩක් වැදගත් වෙනවා.